නතේ නතේ භවං අට්ඨමං ආදියන්ති සෝවාන් සුද්ධිලාට අටවැනි ආත්ම භාවයක නොවිදින බව තමයි කියා තියෙන පොත්වල හොඳට විග්‍රහ කරන්නේ ඒකයි. ඔබ වහන්සේගේ අනුශාසනාවකදී බිම්බිසාර රජු අටවැනි ආත්ම භාවයක උපත ලද බවයි. ඔය ඉතිහාසය කියනවා මොකද? 14ක් ගැන විග්‍රහයක් වෙනවා. ඒතර අහනාමි 14ෙම දුගතියක උපන්නේ නැහැ කියේ. ඒතර අහනා බුදුරන් මහතේ ඒ ආචාර්යවත් නෝන කොහොමද උඩ පහළ වුනේ? සාමි මේ ඔබ වහන්සේගේ ශාසනය හැරලා නෙමෙයි ඔබ වහන්සේගේ ශාසනය දිනා. එනම් බුද්ධ ශාසනයේ මහානාට පස්සේ සිද්ධ වෙච්ච මහානා නෙමෙයි ඒ සෝවාන් වුණාට පස්සේ ආර්ය බුද්ධිලෙකුණාට පස්සේ වෙච්ච සිද්ධිය තමයි දැනීම ආවේ. ඒකෙන් තමයි පෙළලා තියෙන්නේ 14 අධ්‍යාව. එහෙම ඒක පොදුන්නේ නැහැ දුගතියක උපන්නේ නැහැ කියේ. ඉදිරියට බලාපොරොත්තු වෙනවා මිනිස්සෙක් වෙලා නැවත රජෙක් වෙලා සතුදාගාමි වෙන බලාපොරොත්තු වෙනවා කියලා බලාපොරොත්තුව ප්‍රකාශ කළා. සෝවාන් වෙලා ඉන්නේ නේද? ඉතින් ඒත් මේක අහන්නේ මොකද? ත්‍රිවිධ සෝතාපට්ඨ වල විස්තර කරනවා ඒක බීජ කොලංකොල සත්තක්කතු පරම කියලා එකක් පෙන්නනවා. ඒක මොකද්ද කියලා නේද? සත්තක්කතු පරම කියන්නේ මොකද්ද කියලා? සත්තක්කතු උපරම කියන්නේ උපරිම කෙත් හතයි කියන එකයි වචනේ අර්ථය. කෙත් හතක් පුරුණ කරන උපරිම තියෙනවා. එයාට පුරුණේ කරලා තියෙන හැටි. මේ හතේ කතාවක් තියෙනවා. බුදුරන් වහන්සේ දේශනා කරනවා සෝවාන් පුද්ගලයා ඉවත් කර අත්හර දැම කෙලෙස් කොච්චරද කියනවනම් අත්හරපු කෙලෙස් මහ පොළොවේ වස්නා ඉතිරි රැදෙන මෙන්න මේ ගියේ පිටර ගත්තට කියන ප්‍රමාණය. එන ගල්කට හතක් තරම් ප්‍රමාණයක් කියලා තිනවා මහා පර්වතයක් නම් අහ කරපුවා. ඊළඟට මේ ගල්කට හතක් තරම් ප්‍රමාණයක් ඉතිරි වෙලා තිනවා වැඩිම වෙලා. ඔය ආදි වශයෙන් විග්‍රහ වෙයි. ඒතර මෙතෙන්දි විග්‍රහ කරගන්න තියෙන කාරණයක් තියෙනවා. මේ ගල්කට හතක් තරම් ප්‍රමාණයක් කියලා උපමා කිව්වේ මොනවද කියලා. ඒ කියන කෙලෙස් වලින් අයින් කරලා තියෙනවා කෙලෙස් ඔක්කොම සංයෝජන 10ක් තියෙනවා. සක්කාය දිට්ඨියයි විචිකිච්ඡාවයි සීලබ්බත පරමාවාසයයි කියන තුන අයින් කරලා. තව ඉතිරි හතක් තියෙනවා ඉවර කරලා. ඒ හත තමයි ආ ඉතුරු කෙත් හතේදී සෝවාන් ඵලකෙතේ ඉන්නේ. ඒකත් එක්කලා සතරදාගාමි මාර්ගකෙතයි සතරදාගාමි ඵලකෙත අනාගාමි මාර්ගකෙත අනාගාමි ඵලකෙතයි අරිහත් මාර්ගකෙත අරිහත් ඵලකෙත එනකොට 10ම ඉවරයි. අර සංයෝජන ඉතුරු කෙලේ 7ම ඉවරයි. කොටස් 7. ඒ කොටස් 7 කියන්නේ අන්න එතනයි. ඉතුරු කරලා ඉතුරු යා තියෙන හැටි. මේ කෝල අංකෝල කියන එක තමයි කෝල අංකෝල කියන්නේ. ඒ කියන්නේ සද්දා ප්‍රඥාදීක බුද්ධලයා ඒක බීජයි. වීර්යාධික බුද්ධලයා කොලං කොලයි. ශ්‍රද්ධාධික බුද්ධලයා ඒ කියන්නේ මේ ගති හැටිය. ශ්‍රද්ධාධික බුද්ධලයා සත්තක් අත්තු වරම්. ඒතරමේ පින්නන්නේ. මාර්ගඵල තුනක් අයින් කරන් තියෙන එක. මේ කොලං කොල බුද්ධලයාගේ ස්වභාවය මොකද්ද? වීර්යාධික බුද්ධලයා වීර්ය කරන්න පටන් ගත්තහම නොනවත්වා වීර්ය නවත්තන්න නැතුව කරගෙන යනවා. ආශරයක් ඉන්නවා හද්ද නැති. ආයි වීර්ය කරන්න පටන් ගත්තොත් අනිකායව පොඩ්ඩක් කරලා නවත්තන්න. ඵලයක් ලැබලා මිසක් නවතින්නේ නැහැ කියන ධෛර්යයෙන් කටයුතු කරන්නේ. එතකොට ඵලයක් ලබා ගන්න. එහෙම ඉතුරු ඵල තුන ගන්නකොට කියනවා ඕලංකෝල පුද්ගලයා තුන්වාරින් කරගන්න. එයාට අවස්ථා තුනයි කියන්නේ. අවස්ථා තුන කියන්නේ ඒකයි. සෝවාන් පුද්ගලයා යම් මොහොතකදී ආශ්‍රයයක් ධර්ම මාර්ගය අනුගමනය කළොත් එහෙම ප්‍රතිඵලයක් ලැබලා මිසක් මම නවත්තන්නේ නැහැ කියන ධෛර්යයෙන් උත්සාහයෙන් කටයුතු කරනකොට සතුටුදාගාමි වෙලා තමයි නවතින්නේ. ඊට පස්සේ ආශ්‍රයයක් කොහොමද ආයි පටන් ගන්න. ඵලයක් ලැබලා විසක් නොනවති කියන ආ වූ වීර්යයෙන් කටයුතු කරනකොට ඒ වීර්යයේ අවසානයේ අනාගාමී ඵලය ලැබලා තමයි ආශ්‍රයයක් පස්ස බලන. අනාගාමී ඉච්ච වීර්යාදී බුද්ධිලා නැවත පටන් ගත්තොත් අරිහත්ත්වයට පත් වෙලා විසක් පස්ස බලන්නේ නැහැ කියලා පටන් ගන්නවා. අරිහත්ත්වයට පත් වෙලා තමයි කෙලවර තුන්වත් සාවන් ඉවරයි. ඒ අවස්ථාව තුනකදී පූර්ණ කරගන්න. ඒක බීජ කියන එක ප්‍රඥාදීකය. ප්‍රඥාදීක සෝවාන් බුද්ධිලා යම් මොහතකදී කර්මස්ථාන විදර්ශනා බලන්න පටන් ගත්තොත් ඒ ඉඳගත් ආසනය නැගිටින්නේ අරිහත් වෙනවා කියලා. ඒක බීජයි. ඒක තමයි සෝවාන්. දැන් සෝවාන් ඉලා හිටව බොහෝ අය බලහලහ ඉඳගෙන ඉඳලා නැගිට රහත් වෙලා සමහර අය. ප්‍රඥාදීක බුද්ධිලා. සකෘදාගාමි ඉලා නැගිට අර වීර්යාදීක බුද්ධිලා. සෝවාන් බුද්ධිලා මාර්ගේ පොඩ්ඩක් වදාගෙන නැගිට. ඵලෙ ලැබුවේ නැහැ සකෘදාගාමි ඵලෙ. මාර්ග අනුගාමිකයෙක් හැටියට පොඩ්ඩක් දිනු කරේ නැගිට. එකම ධර්මාසනයේ ධර්ම දේශනා කරනකොට
ඒ වනහල තුන් දෙනා ආ විදිහට යනවා. මේ මාර්ග අනුගාමිකයෙක් වශයෙන් අනික් කෙනෙකුට කෙතක් හැටියට පිළිදන්ද දානයක් වතුපදක් හරි දෙන්න නම් එයා ඒ තත්ියේ යම් කාලයක් ඉන්න ඕන. ඊට පස්සේ සකුද්දාගාමී ඵලලාභියෙක් වශයෙන් ඉන්න ඕනේ කාලයක්. එතකොට තමයි කෙනෙකුට විනත් දහමක් කරගන්න එයා කෙතක් වෙන්නේ. අනුතර පින් කෙතක් හැටියට ඔය විදිහට හත් වතාවක් ගෙවලා තමයි අරිහත් ඵලය තමයි අන්තිම හත් වෙනි කෙත. එයින් එහා යන ඵලයක් නැති නිසා නැතේ බවන් අත්තමං ආදී අන්ති කියන අට වෙනක් නැහැ කියලා. ඒක සෝවාන් සුද්ධිලාගේ අන්තිම ඵලයයි සද්ධාති කියාගේ ස්වභාවය ඒකයි. එයින් වැඩි හරියක් තමයි අනික් අය. සකෘදාගාමි සුද්ධිලා ගැන විග්‍රහ වෙනකොට විග්‍රහ වෙන එක තෝරාගන්න වරක් මනුස්ස ලෝකෙට එන හැටියට වෙන්නන්නේ. සකි දේව ඉමන් ලෝකං ආගන්තුවා දුක්ඛ සන්තං කරෝති කියලා යෝක විග්‍රහ වෙන හැමතැනට. සකෘදාගාමි සුද්ධිලාගේ කෙලවර කර ගැනීම. සකි දේව ඉමන් ලෝකං ආගන්තුවා දුක්ඛ සන්තං කරෝති කියලා යෝක විග්‍රහ වෙන. දැන් මේ ලෝකය කියලා කියනකොට කොයි ලෝකෙද කියලා ඇත්තට පෙන්නන්නේ නැහැ. ඉන්නේ කාම ලෝකෙ. සෝවාන් පුද්ගලයා තව කාම ලෝකෙ ඉක්මෙව්වේ නැහැ. සකෘදාගාමී පුද්ගලයා තියෙන තව කාම ලෝකෙ ඉක්මවලා නැතුව. එවල මෙයා මේ ලෝකෙට එන්නේ කාම ලෝකයට එන්නේ. මොන සකි දේව කියන අවස්ථාව මුල් කරගෙන. ඔය සකි කියන වචනේ පෙන්වන අර්ථය වෙනස් එකවරක් කියලා පෙන්වන සකි දේව කියන්නේ මේ කාර්යය. හිතවත්කම නිසා කියලා තවාර්ථයක් එනවා. ඒක හැබැයි පොත්වල සඳහා වෙලා නැහැ. කෙනෙක් සකෘදාගාමි වුණ බලියට මව් යන හැඟීම, පියා යන හැඟීම, භාර්යාවේ දරුවා යන හැඟීම අත්හැරලා නැහැ. දැන් අද සමහර අය කියනවා මට නම් දැන් ඔක විපා වෙලා තියෙන්නේ, මට නම් ආයි ඕනෙත් නැහැ මේ ඉන්න. දරුවා හින්දා මොකද කරන්නේ මං ඉන්නවා. දරුවා නිසා යන්න විදිහක් නැන්නේ නම් ඔක අත්හැරලා ගිහින්. අම්මා නිසා ඉන්නවා, තාත්තා නිසා ඉන්නවා, භාර්යාව නිසා ඉන්නවා, යාළුවා නිසා ඉන්නවා කියලා මෙහෙම එකක් කියනවා. ලෝකයේ වැඩිපුරම සකි තත්වයේ කියන සකි කියන්නේ බැඳීම. සකි කියන වචනේ යාළුකමට කියනවා. හිතවත්කම මෙන්න මේ හිතවත්කම නිසා අනිකුද්දලේ කෙරෙහි අනුකම්පාවක් ඇති වෙන මම නැත්නම් මං ගියොත් කොහොමද මේකට කවුද කරන් ඉන්නේ ඔය අදහසින් ඉන්නවට කියන සකි දේව ලක්ෂණ ඒ නිසා තමයි මේ බුදුරම මේ කාම ලෝකෙට ඇවිදලා ඉන්නේ ඉක්මවන්නේ නැති අනිත් ගති ලක්ෂණ ඇතර කියන්නේ ඉතින් ඒ තත්ත්වයේ ඉක්ම ගිහිල්ලා තමයි ඒකෙන් එයා ඉවත් වෙන්නේ කවුද එයාට ඒක ඉවත් කරගන්න ඕනේ සකින් ආගාමි සකදාගාමි කියලා ප්‍රවිග්‍රහ වෙනවා. සකි කියන වචනෙන් පෙන්නන්නේ ඒකයි. එකවරක් එනවා කියලා තමයි එතන දැන් අර්ථ පෙන්නලා තියෙන්නේ. ඇයි එකවරක් එන්නේ? මොන හේතුවක් නිසාද? ඒකට උත්තරයක් අවශ්‍ය වෙන්නේ. එහා තියෙන අඩුපාඩුව මොකද කියලා හොයන්න. රාගය නිසා එනවා නේද? රාගය අසාරව දන්න. නමුත් ඊට වඩා වැදගත් එකක් තියෙනවා. මව් කියන හැඟීම, පියා කියන හැඟීම, දරුවා කියන හැඟීම ඊට වඩා බලවත්. ඒ නිසා සමාජ රාග ආස්වාදයේ විදිහට පංචකාම ආස්වාදයේ සඳහා ජීවත් වෙනව නෙමෙයි. දරුවා නිසා කරන්න දෙයක් නැහැ. ඒක කවුද යන්නේ අනාථ වෙනවනේ මම ගියොත්. ඉතින් මේ දරුවා අල්ලගත්ත. මනවට රූපේ හින්දාද? දරුවා කතාන්දර හොද හින්දාද? එහෙම එකක් නෙමෙයි. දරුවා සුවඳ හින්දාද? ගන්ධයේ හින්දාද? සහින්ද දරුවගේ ස්පර්ශය මත හින්දා නෑ දරුකමනි දරුකම කියන කරවක් කොහොමද ධර්මයේ තයි කියන්නේ දරුව හැඟීමක් නිසා තමයි එතන ධර්ම කියලා කියන්නේ ලෝකෙට බැඳෙන මානසිකත්වය බැඳලා තින්නේ අර කාම රාගය නෙමෙයි නමුත් එයා කාම ලෝකේ ඉක්මෝල යන බලාපොරොත්තුව තියෙනවා අතරින් වෙලි මිදී කෙලවර කරන්න කාම ලෝකේ ජීවත් වෙන තවත් එක්කෙනෙක් ඉන්නා හිතවත අන්නේ හිතවත අත්හැරලා යන්න බැරි කමට ඉන්නවා ඒක අතිහාස වෙන්නේ තමයි සකදාගාමී පුද්ගලයාගේ තියෙන මානසිකත්වය. ප්‍රධාන වෙලා තියෙන්නේ ඒකයි.